සුබ දවසක් හැමෝටම ඩේලි එලේෂ් YouTube channel එකට හැමෝම සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට අරන් ආවේ මගේ බබාට මම අසනීප දවසට හදලා දෙන සුප් එකක්. මම මේ සුප් එක හදාගන්න ගන්නවා පොඩිවට කපාගත්ත කැරට් ටිකක්, අල ටිකක්, කරපිංච ටිකක්, පොඩිවට කපාගත්ත සුදු ලූණු, රතු ලූණු ටිකක්, ඒ වගේම කුකුල් මස් ටිකක්. ඒත් එක්කම මම ගන්නවා තම්බගත්ත කඩල ටිකක්. මුලින්ම මම පෑන් එකට තෙල් දාගෙන ඒකටම ලූණු සුදු ලූණු ටික දාගන්නවා. සුදු ලූණු ටිකක් බැදෙන්න තමයි මම හදාගන්නේ. ඊට පස්සේ ඒකට අල, කුකුල් මස්, කැරට් ටික එකතු කරනවා. ඊට පස්සේ මම මේකට කහ, ගම්මිරිස් ලුණු ටිකක් එකතු කරගන්නවා. ඊළඟට මම මේ එළවලු තැම්බෙන තරමට වතුර එකතු කරගන්නවා. ඒත් එක්කම කඩල ටිකක් දාගන්නවා. කඩල ටික මම කලින් තම්බගෙන තමා මේකට දාගන්නේ. ඊළඟට මේ ටික ලිපෙන් බාගෙන මම මේක බ්ලෙන්ඩර් කරගන්නවා. මේ තමයි මගේ බබා අසනීප වෙන දවසට බර වැඩි කරගන්න මම හදලා දෙන සුප් එක. ඔයාලත් මේ සුප් එක බබාට හදලා දීලා බලන්න. ඉක්මනට ඇත්තටම බර වැඩි කරගන්න පුළුවන්. එහෙනම් අපි මේ වගේම අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. සුබ දවසක් හැමෝටම.